හලෝ මගේ රත්තරන් යාළුවනේ. ඔන්න එහෙනම් මං ආවා. මං ගාව ඉන්නවා සුපිරි භාණ්ඩයක්. මොනවාද මේ? සුපිරි සුපිරි බටු දැල්ලෝ. මේකෙන් එහෙනම් අපි හදමු සුපිරිම සුපිරි ටොප්ම ටොප් කරියක්. එහෙනම් අපි එහෙනම් වැඩේට බහිමු. එන්න මාත් එක්ක. අපි අඩුම ටික දාලා වැඩේට බහිමු. එන්න. අමු තුන පහ ටිකක්. මිරිස් කුඩු පහ. ගම් මිරිස් පොඩ්ඩක් දාලා මෙන්න තියෙනවා සීසන් කරගත්තු දැල්ල ටික. අපි මේක පැත්තකින් තියාගමු පැය භාගයක් විතර තියලා එතකන් අපි ටිකක් කපාගමු අපිට අනිත් ඕන කරන බඩු ටික. එහෙනම් අපි අපේ බඩු දැල්ලට වැඩේ දෙමු. අපේ කරපිංච ටික අවුලන්නේ මට වැඩි නෑ. මේකේ තියෙන ටොමාටෝස් ටිකක් කුක් වෙගෙන එද්දි අපි මේකට දාගමු මිරිස් කුඩු පොඩ්ඩක්. බදලි තුන පහ පොඩ්ඩක්. අපේ බට්ටව දාගන්න යන්නේ. ඔන්න ඉන්නවා දැල්ලා. පොල් කිරි පොඩ්ඩක් එකතු කරගමු. මුලින්ම කිරෙන් පොඩ්ඩක් අපි කුක් කරගෙන ඉන්න එක. ග්‍රේවි එක පොඩ්ඩක් එන්න අපිට වතුර පොඩ්ඩක් එක් කරගන්න මේකට තව. සුපිරි සුවඳක් එන්නේ. පොඩි වෙලාවකින් දැල්ලා අපිට බාගත්ත හැකි. අපි එහෙනම් මේකට අන්තිමට උතියම දෙහි කැල්ලක් දාගමු. තියෙන හදාගත්තු දැල්ලව බෝල් එකකට දාගමු ලස්සනට. එහෙනම් අපි මේක බත් චුට්ටක් එක්ක කාලා බලමු කොහොමද කියලා රහ. මෙන්න මේ නිසා තවත් අලුත් ඩිෂ් එකක් දැල්ලෝ කරිය, බට දැල්ලෝ කරිය. ඒ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් අපි ආයෙ පාරක් හම්බ වෙමු. එහෙනම් තව හැමෝටම සුබ දවසක්.